ආයුබෝවන් සුබ දවසක්. LSK ජෙම් අපි අද නවක ඔයාලට කියා දෙන්න යන්නේ. දැන් ඔයගොල්ලන්ට මේ දකින්න තියෙන්නේ හොඳ වර්ණවත් වූ බ්ලූ සෆයර් එකක්. ඉතින් ඇත්තටම මේකේ දිග පළල හොඳට තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඉදිරියේදී මේකේ උසත් හොඳට තියෙනවා. නමුත් ඔයගොල්ලෝ මේ මැණික් ගල ගැන හොඳට බැලුවොත් පොඩි වින්ඩෝ එකක් ඔයගොල්ලන්ට පේන්න තියෙනවා. ඒකට හේතුව තමයි මේ මැණික් ගල කැරට් දෙකක මැණික් ගලක්. ඇත්තටම මේක හොඳටම බර බේරන්න කපපු මැණික් ගලක්. ඉතින් මේක ඇත්තටම ගත්තොත් කැරට් 1.70ක විතර මැණික් ගලකට තමයි නියම විදිහට කට් වෙන්නේ. නමුත් මේක රත්නපුරේදී හොඳට බර බේරන්න ගහලා තියෙනවා. ජුවලරි එකකට යනවා නම් මේක කිසිම ප්‍රශ්නයක් නෑ. නමුත් මැණික් ගලක් හැටියට විකුණද්දි තරමක පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ මැණික් ගලේ. නමුත් නවකයෙක් මේක තෝරගද්දි ඒ ගැනත් හිතලා තමයි මේකට මිල අපි තීරණය කරන්න ඕනේ. එහෙනම් හැම දෙනාටම සුබ දවසක්.